Welcome to Ipal channel. Earning a feedback එකක් earn කරගන්න feedback එකක් ලබා ගන්න genuine විදියට. එතකොට buyers ලගෙන් feedback ලැබෙන්නේ නැහැ කියනවනේ. කියන අපි item එකක් දැම්මම item එකක් sell කරාම feedback ලැබෙන්නේ නැහැ. ඒක සම්භාවිතාවක්. ඒ සම්භාවිතාවක් විදිහට ගත්තම ගොඩක් අඩු 120ක් වගේ තමයි ලැබෙන්නේ. ඒකත් අපිට ගන්න පුළුවන් කතා කරලා customers ලට message එකක් දාලා feedback ඉල්ලන එක නෙමෙයි ඒගොල්ලන් service එක කොහොමද කියලා අහලා අන්න ඒ වගේ දේවල් කොහොමද එතකොට feedback දෙන අවස්ථා තියෙනවා. දැන් මේකෙදි මම මේ පෙන්නන්නේ නැහැ මේ පොඩි වීඩියෝ එකකින් feedback එක කොහොමද ලැබෙන්නේ customer කෙනෙක්ට හොඳ service එකක් දුන්නම. item එක sell කරන්නේ නැතුව. right එතකොට බොහොම මේ පහසුවෙන් කරගන්න පුළුවන් customer request එකක් නිසා මම කෙලිම message එකක් එවලා තිබ්බ customer මේකෙදි මේ order එක cancel කරන්න කියලා වෙන කිසිම දෙයක් නෙමෙයි right order cancel කරන්න තිබ්බා ඊට පස්සේ customer එකට feedback එකක් දීලා තිබ්බා කිසිම මගෙන් වියදමක් ගිහිල්ලත් නැහැ customer ටත් ගිහිල්ලා transaction එකක් වෙලා feedback එකක් ලැබිලා දැන් පටන් ගන්න කටේ feedback හොයන්න කොහොමද කියලා 16 කල්පනා කරනවා එතකොට feedback එන්නේ නැහැ මේකේ තියෙන්නේ ask seller to cancel order within a day of placing it seller cancelled order quickly and successfully. Beham simple. තව කෙනෙක්ට උනත් දැක්කත් ඉතින් right මම genuine කෙනෙක් මෙයාට මේ item එකේ මේක greediness එක තියෙන කෙනෙක් නෙමෙයි මේව කරනවා. එතකොට එයා message එක එව්වම මෙහෙම තියෙනවා කියලා මම ඒක already cancel කරලා දැම්මා. එතකොට එයා එකපාරටම අනිත් පැත්තට මේ feedback එකකුත් දීලා ඉවරයි. ඉතින් feedback earn කරන්න item sell කරනවා තමයි හැබැයි ඒක earn කරන්න මම එකයි කියන feedback එක ලබා ගැනීම නෙමෙයි එකක් earn කරගන්න එක earn කරගන්න අපි හොඳ මේකක් දෙනවා නම් කිසිම ගැටලුවක් නැතුව customer දෙනවා customer requirement එකක් තියෙන නැති මේකේ right මොකද්ද කියලා කිව්වේ නෑ යාට මේක cancel කරන්න ඕන කියලා කිව්වේ එක්ක යාට අවශ්‍ය නෑ කියලා හිතෙන්නද නැත්නම් සල්ලි ටික වීදම් වුණා කියලා හිතෙන්නේ නැති මොකද අපි මෙහෙම හිටියට සමහර දැන් පිට රටින් ඔක්කොම සල්ලි තියෙන කට්ටිය නෙමෙයිනේ ඒගොල්ලන්ගේ ඕවර් බජට් ගියොත් ඒගොල්ලෝ කියනවා right මේ month එකට තියෙන මේක මෙච්චර ගාණක් තිබ්බ එක මට කරගන්න බෑ ඒ වගේ ගොඩාක් ඉන්සිඩන්ට්ස් තියෙනවා මම හිතනවා ඌරන්ටත් ඒක මුණ දෙන්න දීලා ඇති. එතකොට ඒගොල්ලෝ කියනවා මේක කැන්සල් කළා දාලා ඉතින් වැඩි හිතන්නේ නැහැ කැන්සල් කළා වගේ ඇති. අතින් කීයක්වත් යන්නේ නැහැ. ඔයාලට පාඩුවක් වෙන්නෙත් නැහැ. ෆයිනල් ෆී එකක් ලැබෙනවා. අන්තිමට ෆීඩ්බැක් එක ලබා ගන්න හැකියාව තියෙනවා හරියට. ඉතින් සෙල් නොකර ෆීඩ්බැක් එකක් earn කරගන්න හැකියාවක් තියෙන තැනක්. ඉතින් මම මේක දැක්ක නිසා බෙදා ගන්න හිතුවා. මොකද පටන් ගන්න කට්ටියගේ තියෙන ප්‍රශ්නාර්ථය තමයි ෆීඩ්බැක් කොහෙන්ද ගන්න කියන එක. ඉතින් ඔකට උත්තරයක්ත් ලැබේ. Be polite, show respect. Polite වෙන්න කෙනෙක්ට respect එකක් දෙන්න. So you gain the respect as well. ඔයාටත් respect එක අනිත් පැත්තට ලැබේ. Right? පොඩි දෙයක් වුණත් ලොකු දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා හිතනවා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක Ipal Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධිත ඉදිරියට අපිට challenge. All the very best. Bring modern Sri Lanka. Happy selling.